වසාගෙන එළිය පුරෝගෙන මුළු රෑ තනියම ඉකිබින්දා ඒ කඳුළු අලාකුළු අතර බෙදාගෙන පැතුම් පුරා සඳ පියමැන්නා දන්නවාද ඒ කඳුළු වලාවක වර හීනවලින් හිත පිරීමෙද අහස පුරා සුසුම්වලින් කවිලිව්වේ දාබිඳුවලිනුයි දන්නවාදේ දාබිඳුවක මහවර ඔක්කොම ලෑස්තිද දැන්? ඔව් මිස්. අවශ්‍ය දේවල් ටික නම් ඔක්කොම ලෑස්ති කරගත්තා. ඇයි ඔයා රට යන්න හිතුවේ? මගේ මහත්තයා හදිසියෙම නැති වුණා මිස්. මං ජීවිතේ ගැට ගහගන්න කියලා ඔය පොඩි පොඩි රස්සාවල් කළා. ණය හැමත් ගොඩක් තියෙනවා. මගේ පොඩි කෙනාට වයස අවුරුදු 3මාරයි. එයාගේ වියදම් සෑහෙන සැරයි. තනි ගෑණියෙක් ජීවිතේ අමාරුවෙන් ගැට ගහගෙන යද්දී එන ප්‍රශ්නත් එක්ක මේ වගේ තීරණ ගන්න වෙනවා මිස්. මං කියන්නේ ඔයා ගත්ත තීරණේ වැරදි කියලා. ශක්තිමත් කාන්තාවක් හැටියට ඔයා හොඳ තීරණයක් අරගෙන තියෙනවා. හැබැයි මීට වැඩි ඔපචුනිටිස් තියෙනවා කාන්තාවක් හැටියට විදේශගත වෙනකොට. මොනවද කරලා තියෙන්නේ? මිස් මම 12 වසරට වෙනකන් ඉස්කෝලේ නම් ගියා. මං ආසයි තව දේවල් ඉගෙන ගන්න. මට ඕනේ හරි විදියට ගොඩ යන්න මිස්. කමක් නෑ. ඔයාට තව වයස තියෙනවනේ. ඔයා තාම තරුණයිනේ. මම ඔයාට දැන් කියන්නම් මොනවද තියෙන රැකියා අවස්ථා කියලා. මේල් ෆීමේල් කියන කැටගරීස් දෙකට වෙනස්ම විදිහේ රැකියා අවස්ථා තියෙන්නේ. එතකොට මේල් කැටගරි එකට තමයි කොරියාව, ජපානය වගේ රටවල් වල වැඩිපුර අවස්ථාව තියෙන්නේ. එතකොට ලේබර් කැටගරි එකේ ඉඳලා ඉහළට ගොඩක් රැකියා අවස්ථාවන් තියෙනවා. එක්සෑම් කරලා යන්නේ. ඒ අය තමයි කොරියාවට තමයි එක්සෑම් කරලා යන්නේ. ඒ අයට වෙනත් කාගවත් බලපෑමක් නැතුව කෙලිම කොරියාවෙන් රික්රූට් කරනවා. ඒ නිසා ජෙනුයින් ඕගලන්ට ඒ වගේ රැකියා අවස්ථාවන් ලබා ගන්න පුළුවන්.
විදේශගත වීමකදී ඔබ දැනගත යුත්තේ මොනවාද? රැකියාවකට විදේශගත වීමකදී ඔබ දැනගෙනම යා යුතු වැදගත්ම කරුණු ගැන නිලධාරී මහත්වරුන් ඔබව දැනුවත් කිරීමට දැන් සූදානම්. දැන්ම දෙවන මහල වෙත එන්න. හොඳයි, අපි දැන් අද සූදානම් වෙන්නේ විදේශ සේවා නියුක්ති කාර්යාංශය මගින් පවත්වන විශේෂ වැඩසටහනකටයි. විශේෂයෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මිනිස් ජාවාරම ගැන. විවිධ බොරු හේතු කියලා අපේ ගෑනු පිරිමි 6ව විදේශ රටවලට වැඩවලට යවනවා. ඒක අවම කර ගැනීමට තමයි අපි මේක කරන්නේ. බලෙන් නිවාසවල රඳවාගෙන අපයව ජාවාරම් වලට මේ මිනිස්සු අවු වෙනවා. ඒ නිසා ඉතාමත් හොඳින් හොයලා බලලා කටයුතු කරන්න. නිවැරදි තොරතුරු දැනගෙන නිසි පුහුණුවකින් පස්සේ මේ ගමන යන්න. පීටරයි එලියක් ගැන ආරංචියක් නැද්ද? නෑනේ වල්ලි. මේ ගෑණි අනේ මන්දා. මේ ගෑණි අනේ මන්දා නෙමෙයි ඔයලා බැලුවේ නැද්ද? ඒජන්සිය වහලා අයිතිකාරය හිරේලු. අප්පඩ විනාශයි දැන් කොයි කියලා හොයන්නද? මොනාරි ඔබට දැනගන්න ඕනේ නම් විදේශ සේවා නියුක්ති කාර්යාංශයට දැනුවත් කරන්න. Hi Haritha. Sorry, hi. No problem. No problem at all. අද කෝට්ස් නේ. ඒකට වඩා ලාගේ. කොහොමද තමයි හැටි? වාගේ ටෙක්ස්ට් එක දැක්කම මම දැනගත්තා වෙනාඩි 15ක්වත් අඩු ගානේ පරක් වෙයි කියලා. ඒක නිසා කොෆි එක කෝඩ් එකේ. මොනවද මොන්නේ? දැන් බෑ මිස්ටර් ආර්තම්. තාටිකෙන් බලමු. සාවේ දවසට ඔළුව නිකන් ජෑම් වෙලා. කොච්චර කේසස් රන් කරත් හැමදාම හිතෙන්නේ මිනිස්සු අය මෙච්චරම හිතන්නේ බලන්නේ නැතුව වැඩ කරන්න කියලා. හරිද? මොන දේ කරන්න ගියත් Tamanට plan එකක් තියෙන්න ඕනේ. ඒ plan එක නැති වුණාම තමයි මේ වගේ ප්‍රශ්න වලට මුහුණ පාන්න සිද්ධ වෙන්නේ. අපි අපේ personal life එකේ අපේ professional life එකේ මොන දේ වුණත් සැලැස්මකට අපි වැඩ කිරුවේ නැත්නම් අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵල අපිට ලැබෙන්නේ නැහැ. ප්ලෑනින් තමයි හැම දෙයකටම වැදගත් වෙන්නේ. හරිද? ඒක හරියට හරි මිස්සිරවදන. සමහර මිනිස්සුන්ගේ මුළු ජීවිතේම අවුලලා තියෙන්නේ ඔය හරියට ප්ලෑන් කරගත්තේ නැති නිසා. අද කේස් එකක් කරා. එක ගෑනු කෙනෙක් රට ගිහින් ඔක්කොම සල්ලි ටික ගලලා තියෙන මේ මිනිස්සයාගේ මහත්තයාට. ගේ හදන්න කියලා. ඒ මිනිස්සයා ඒ සල්ලි අරගෙන වෙන ගෑණියෙක්ට දීලා පොලියට ගියා. ඒ මිනිස්සයා ඒ සල්ලි වලින් වෙන ගයක් හදලා. දැන් සල්ලි ඉල්ලනකොට කියනවා සල්ලි ගත්තේ නැහැ කියලා. හරි අපරාධයක් හරිද? කිසිම ડોකියුමන්ට් එකක්වත් තියාගෙන නැද්ද? මොකද රට? සෞදි. ඒ මිනිස්සු පුදුම දුකක් විඳලා ඒ සල්ලි කියක් හරි හම්බ කරන්න යනවා. ඒත් ගොඩක් මිනිස්සු ඒ සල්ලි මැනේජ් කරගන්නේ නැහැ. එක්කෝ ඒ සල්ලි මැනේජ් කරන්න දන්නේ නැහැ. ඒවා හරිද? ලංකාවේ අය පිටරටවල් වලට ගිහිල්ලා හම්බ කරන සල්ලිනේ අපේ රටේ තිබෙන ලොකුම ආදායම. මොන ප්‍රශ්නේ එක නෙමෙයි. මේ අය මේ විදියට දුක් මහන්සි වෙලා හම්බ කරන සල්ලි ලංකාවට නිවැරදි ආකාරයෙන් එවලා නිවැරදි ආකාරයෙන් මේ අය මේක පාවිච්චි කරනවද කියන එක. මේ ගොඩක් පිටරට යන අය යන්නේ ආසාවට නෙමෙයිනේ. ගෙවල් දොරවල් ගස් තියලා කො ණයට අරගෙන මේ රට යන්නේ
එක්කෝ ඇවිල්ලා ඒ ගස්තිපු ගේ බේරගන්න එහෙම නැත්නම් අලුතෙන් ගෙයක් හදන්න මේ වගේ ප්‍රධාන අරමුණු එක්කනේ මේගොල්ලෝ යන්නේ. හරියටම හරි මිස්ටර් විරෝධන ඒක හරි. නැත්තම් ණය වලින් බේරෙන්න. ළමයිගේ අනාගතය හදන්න ඒගොල්ලන්ට හොඳට උගන්වන්න. මේ වගේ ගොඩක් හීන තියෙන මිනිස්සුන්ට. හරිද? හීන තිබුණට විතරක් මදිනේ. හීන ඇත්ත කරගන්න ඕනේ. මේ අය සීන සැබෑ කරගන්න පුළුවන් වෙන විදියට වැඩ කරන්න ඕනේ. හරිද? සල්ලි කියලා කියන්නේ මහා පුදුම දෙයක්. මේක හරි විදියට විදන් කිරුවේ නැත්තම් ජීවිතේ ඉවරයි. ඒක හිතන්නකෝ අපි රුපියල් 100ක් හම්බ කරනවා කියලා. මේ රුපියල් 100 හම්බ කරන ගමන් තමන් හිතුවේ නැත්තම් කොහොමද මේ රුපියල් 100 වේදම් කරන්න කියලා. සහ නිවැරදි ආකාරයෙන් ඒක වේදම් කිරුවේ නැත්තම් කවදාකවත් ජීවිතේ ගොඩ ගන්න හම්බෙන්නේ නැහැ. මගේ ලෙක්චර්ස් වලදී මම නිතරම කියන්නේ මෙන්න මේ ගැනයි. හම්බ කරන එක ලේසි, වේදම් කරන එක අමාරුයි. වේදම් කරන්න ගොඩක් බුද්ධිය පාවිච්චි කරන්න ඕනේ. වේදම් කරනවා වගේම අනිවාර්යයෙන්ම තමන්ගේ මූලික අවශ්‍යතාවයන් වලට අවශ්‍ය මේ මුදල් ප්‍රමාණය ගන්නවා වගේම කොටසක් ඉතුරු කරන්නත් ඕනේ. ඒකම තව කොටසක් හදිසි අවශ්‍යතාවයකදී පාවිච්චි කරන්න පුළුවන් වෙන හැටියට පැත්තකට කරන්නත් ඕනේ. රට රැකියාවල් වලට ගිහිල්ලා ලංකාවට සල්ලි වන්න බලාපොරොත්තු වෙන අය ඉස්සෙල්ලාම තීරණය කරන්න ඕනේ මේ සල්ලි කොහොමද කළමනාකරණය කරන්න කියන එක. මේ අය ඉස්සෙල්ලා හිතන්න ඕනේ මුළු පඩියම ලංකාවට එවනවද? එහෙම එවනව නම් කාටද ඒ පඩිය එවන්නේ? ඒ සල්ලි ගන්න කෙනා කොහොමද මේ සල්ලි වේදම් කළ යුත්තේ? මේකෙන් කීයක් ඉතුරු කරන්න ඕනේද? මේ වගේ ගොඩක් දේවල් මෙයාට හිතන්න වෙනවා රට යන්න කලින්. ඒක විතර නෙවෙයි මිස්ටර් විරෝධන. එයාලා දැනගන්න ඕනේ ලංකාවට එන සල්ලි හරි විදිහට එවන්න. තාක්ෂණේ දැන් දියුනේ. ඔක්කොම අතලඟ. දැන් අද කේස් එකක් ආවා. එක මිනිහෙක් ඩුබායි ඉඳලා එයාගේ යාළුවාගේ සල්ලි වල ගෙදරට ගිහලා සල්ලි දීලා නැහැ. අයියෝ බලන්න හරිද? මේක මහා අපරාධයක් නේ. මේක මෙයාගේ නොදැනුවත්කම. හැබැයි ඉතින් එහෙම කිව්වට මේක නොදැනුවත්කමම නෙමෙයි. මේගොල්ලන්ගේ නොසැලකිලිමත්කම. ඔව් ඉතින් ඔය යන්න කලින් ඔක්කොම කියලා දෙනවා. ඒක හරිද? ඒත් මේ දේවල් හරියට ඔළුවට දාගෙන යන්නේ කීයෙන් කී දෙනාද? ඒකනේ මෙතන තියෙන ප්‍රශ්නේ. මේ හම්බ කරන ඔක්කොම සල්ලි ලංකාවට එවන්න නැතුව account එකක් open කළා ඒක එහෙ ඩිපොසිට් කරනවා නම් හදිසියකට එයාට පාවිච්චි කරන්න පුළුවන් නේ. නිකන් හිතන්නකෝ බැරි වෙලාවත් මොකක් හරි හේතුවක් උඩ මෙයාට එක සැරේට ලංකාවට යන්න වුණොත් එතකොට මොකද කරන්නේ? ටිකට් එක ගන්න හරි අතේ සල්ලි තියෙන්නේ බෑ. හරිද? අන්න ඒ වගේ දේවල් වලට තමයි ෆයිනෑන්ෂල් ප්ලෑනින් කියන දේ අවශ්‍ය වෙන්නේ. හරිද? මම මේ කියන්නේ හම්බ කරන ඔක්කොම සල්ලි බැංකුවේ දාන්න කියන එක නෙමෙයි. තමන්ගේ අවශ්‍යතාවයන් තියෙනවා. ඒ වෙනුවෙන් වේදම් කරන්න ඕනේ. තමන්ගේ පසු දේවල් වලට තමයි ඉතුරු කරන්නත් ඕනේ. අනිකුත් ප්‍රධාන දේවල් ඒගොල්ලෝ කරන්න ඕනේ. නමුත් මේ ප්ලෑන් එක කියන එක තමයි වැදගත් වෙන්නේ. නැත්නම් ඉතින් රට ගිහිල්ලා මේ සල්ලි හම්බ කරන එකේ බලාපොරොත්තු ඉෂ්ට වෙන්නේ නැහැ නේ. හරිද? ඕක කියනකොට මට මතක් වුණේ මම මගේ ඊළඟ පොත ලියන්න ඉන්නේ ඔය ටොපික් එක ගැන. කොහොමද කෙනෙක් තමන්ගේ ෆයිනෑන්ෂල් ප්ලෑන් එක හදාගන්න කියන එක. ඒක ජීවිතේට ඉතාමත් වැදගත් හරිද? ඒක නම් සෑහෙන ආරංචියක්. all the best with you. thank you හරිද? ගව් ගානක් දුරින් හිටියත් ඔබේ ආදරණීයයන්ගේ ජීවිතවලට ළඟින්ම ඉන්න. හැම ජයග්‍රහණයකම කොටස්කාරයෙක් වෙන්න. අවශ්‍යම මොහොතකදී සවියක් වෙන්න. තබන හැම පියවරකටම දිරියක් වෙන්න. සිනහවකට නිමිත්තක් වෙන්න. දුරක සිටියත් ළඟින්ම ඉන්න. බැඳීම් වගකීම් වලට අසීමිත අගයක් එක් කරමින් පිටරට සිට ඔබ එවන මුදල් ඉක්මනින් හා ආරක්ෂාකාරීව ඔබේ ආදරණීයයන්ගේ අතට
කොම්බෑන් ක්‍රමික් ප්ලස් ඔබට ළඟින්ම. Sihinaya Obemayi. Sihinaya Obemayi. එතකොට මිස්ටර් ආවා මේ මියුරු එක කොහොමද වර්කර්ස්ලා ට්‍රේස් කරගන්නේ? ඒක මිස්ටර් ලංකා ඇත්තටම පනත තියෙනනේ අපේ ඒ පනතෙන්ම හදලා තියෙන ඩේටාබේස් එකක් මේන්ටේන් කරන්න ඕනි කියලා. මේකෙදි රැකියාවකට රට යනවා නම් අනිවාර්යෙන් හැම කෙනාගේම තොරතුරු, ඒ කියන්නේ යන කෙනාගේ තොරතුරු, එයාගේ ඥාතියගේ තොරතුරු වගේම ඉහිල වැඩ කරන රටේ ඉන්න තැන සියලු තොරතුරු, පඩිය කීයද, කොන්ත්‍රාත් කාලේ කොච්චරද, මේ සියලු තොරතුරු ඒ අපේ ඩේටාබේස් එකට ඇතුළත් වෙනවා. එතකොට මේක අපේ සෑහෙන කාලයක් ඉතින් දැන් අපි ගාව තියෙනවා. ඒ ගියේ හැම කෙනෙක්ම අපිට ට්‍රේස් කරගන්න පුළුවන්. කොහෙටද ගියේ? ඒ කියන්නේ යා හැබැයි අපිට කියන්න දෝ වෙන තැනකට ගියොත් ප්‍රශ්නයක් තියෙනවා, වෙන රටකට ගියොත් ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි අපිට දැනුවත්භාවය තියෙනවා නම් ඒ සියලු විස්තර අපි ගාව තියෙනවා. ඉතින් ඇත්තට මේක පනතේ අවශ්‍යතාවයක් වගේම මේක හදලා තියෙන්නේ ලංකාවේ කට්ටිය රට යනකොට ඒගොල්ලන්ගේ ආරක්ෂාව තහවුරු කරගන්න. යම් බය වෙන කිසිම දෙයක් නැහැ නේද? ඇත්තටම බය වෙන්න දෙයක් නැහැ. ඒක නිසානේ හැමදාම අපි කියන්නේ විධිමත්ව හරි විදිහට හරි පාරෙන් රට යන්න කියන එක. ඒ කියන්නේ හරි කෙනෙක් හරි විදිහට හරි දැනට ගියොත් අනිවාර්යෙන් විදේශ රැකියාව සිහින කියන එක ඉක්මනටම ඒ කියන්නේ හොඳ අර අපි කියන හීනය අපිට ළඟා කරගන්න පුළුවන් කියලා කියන්නේ විදේශ රැකියාව හිනේ. ඒක කරගන්න පුළුවන් හරි ලේසි. එතකොට මේ ආරක්ෂාව වෙනුවෙන් තමයි පනත් හදලා තියෙන්නේ, ඩේටාබේස් තියෙන්නේ, මේ ඔක්කොම තියෙන්නේ. ඒ වෙන්නේ. මිස්ටර් ආවා මේ අපිට බියුරෝ එකෙන් දෙන ට්‍රේනින් එක ඔන්ලයින් බුක් කරගන්න පුළුවන්ද? මෙහෙමයි ට්‍රේනින් එකේ කොටස් දෙකක් තියෙනවා අකලක. එකක් තමයි අනිවාර්යෙන්ම ලබාගත යුතු පුහුණුවක් තියෙනවා සමහරක් ක්ෂේත්‍රවල. දැන් අපි ගත්තොත් එහෙම ඩොමෙස්ටික් හවුස් කීපින් කියලා කියන්නේ. ඒ කියන්නේ ගෘහ රැකියාව වලට ඒ කොටසට දින 28ක අනිවාර්ය පුහුණුවක් ලබා ගන්න ඕනේ පළවෙනි පාර රට යනවා. එතකොට ඒක ගන්න තු යන්න බෑ. ඒක හැබැයි ඒකේ බුකින් කරගන්න පුළුවන් අපේ ට්‍රේනින් ඩිවිෂන් එකේත් පුළුවන්. හැබැයි අපේ පළාත් කාර්යාලය තියෙනවා 17ක් තියෙනවා. මේ ඕන එකට ගිහිල්ලා මේ බුක් දෙතන පේමන්ට් එකක් තියෙනවා. ඒක කළා කරගන්න පුළුවන්. අනික හරි සිම්පල්. ID නම්බර් එක හරි පාස්පෝර්ට් එක හරි තියෙනවනම් ඒක දීලා බුකින් එක දාගන්න පුළුවන්. ඉතින් හැබැයි එහෙම නොවන ට්‍රේනින් කොටසකුත් තියෙනවා. ඒ කියන්නේ අපි කුසලතා වර්ධනය කරන්න භාෂාව වගේ දැන් ජපනිස් භාෂාව, ඉංග්‍රීසි භාෂාව මේ වගේ භාෂා පන්තිත් අපි පවත්වනවා. ඒ වගේම තව NVQ level 3 එකේ කියාගිමක ට්‍රේනින් කෝස් එකක් කරනවා. මේක ගොඩක් අපේ පුහුණු පාඨමාලා තියෙනවා. ඉතින් බය ඇහුවේ විදියට අර බුකින් එක කරගන්න ඔන්ලයින් අපි තාම දීලා නැහැ. මොකද පේමන්ට් එකක් තියෙන නිසා. හැබැයි පළාත් කාර්යාලයට ගිහිල්ලා ප්‍රධාන කාර්යාලයට ඇවිල්ලා මේ බුකින් එක කරගන්න හැකියාව තියෙනවා. අනිත් වැදගත්ම කාරණාව තමයි මේ සියලු විස්තර ටික අපේ වෙබ්සයිට් එකේ දාලා තියෙන්නේ. අපි ගත්තොත් එහෙම www.slbp.lk කියන එකේ ගොඩාක් තොරතුරු තියෙන රට යන කෙනෙක් බලාපොරොත්තු වෙනවා නම් විශේෂ රැකියාව අවස්ථා ටික. ඒකේ එකක් තියෙනවා මිසකලංක මේ අපි ගත්තොත් එහෙම වැඩියෙන්ම රැකියාව සඳහා යොමු වෙන්නේ මොනවද කියන්නේ. ඒ කියන්නේ අපි එකට කියනවා hot jobs කියලා. ඒ කියන්නේ ඉක්මනටම රැකියාව අවස්ථා ලබා ගන්න පුළුවන් කොටස මොනවද කියන එක. මොන රටේද? ඒක හොයන්නත් පුළුවන්. මට උදාහරණයක් විදිහට දෙන්නකෝ මේ ශාකලංක යන්න කැමති UK වල කියලා. UK තියෙන ජොබ් බෝඩස් මොනවද කියලා බලන්න පුළුවන්. පඩිය කොච්චරද කොච්චරක් ගෙවන්න ඕනද? මේ වගේ ගොඩාක් තොරතුරු මේකේ තියෙනවා. ඉතින් එකක් තියෙන දැනුවත්භාවය අඩුයි. හැබැයි මේ දැනුවත්භාවය අඩුම නිසා අපි පැය 24 පුරා ක්‍රියාත්මක වෙන 1989 කියන කෙටි දුරකථන අංකේ ජනතාවට දීලා තියෙනවා. රට රස්සාවකට යන ඕනි කෙනෙකුට ඕනි තොරතුරක් මෙතනින් ලබා ගන්න පුළුවන්. Thank you so much Mr. Appa. මට ආයෙ වුණාවක් වුණොත් Mr. Appa contact කරන්න. anytime. අපි ඉන්නේ එකට තමයි අනිවාර්යෙන් ඕනිම වෙලාවක ඕනිම ප්‍රශ්නයකට කතා කරන්න. හරි Mr. Appa. මම හිතන්නේ මේ සම්දාගෙත් වැඩි වෙලා තිය ආරම්භ ළඟ මම යාත් එක්ක ගිහලා මේ මම ඉල්ලන අපි හම්බෙමු Mr. Appa. Thank you so much. Okay. Bye. Set light on. මේ ටොපික් එක කතා කරන්න ඕනේ. ඔයා හරිද? ඒත් ගොඩක් දෙනෙක් මේක ගැන හිතන්නේ නැහැ. නිසි ආරක්ෂාවක් නැතුව දරුවව දාලා යනවා. ඊට පස්සේ දරුවා ගැන බලන්න කෙනෙක් නැහැ. ડોක්ටර් හරියටම හරි. එහෙම රැක කරන්නේ නැතුව ළමයි දාලා ගියාට පස්සේ ඒගොල්ලන්ට වෙන අනිත් ප්‍රශ්න ගැන
අපිට ඕන තරම් කේස් ඇවිල්ලා තියෙනවා. ඒව අහනකොට නිකන් අපිට තොලු රිදෙනවා. හරියටම හරි මිස්ටර් හරිත. සමහර ප්‍රශ්නවලදී අපිත් හරිම අසරණයි. අපි හිතන්නේ පොඩි ළමයිට මේවා තේරෙන්නේ නැහැ කියලානේ. ඒත් එයාලට අපි හිතනට වඩා දේවල් දැනෙනවා. බොහෝ වෙලාවට සමහර විට ඒගොල්ලෝ වැරදි මාර්ගවලට යන්නේ මේ ප්‍රශ්නින්ද වෙනද නේ ડોක්ටර්? හරියට හරි. ඇත්තම කියනවා නම් ඒ වගේ වෙලාවකදී අපි හිතන්න ඕනේ දරුවව කාලඟද නතර කරලා යන්නේ. දරුවගේ ආරක්ෂාව සහතිකද වගේ දේවල්. මට මේ ළඟදිත් කේස් එකක් ආවා ඒ වගේ. අම්මා කෙනෙක් පොඩි පුතාව නැන්ද ළඟ දාලා ගිහින් ඒ ගෑනු කෙනා රට ඉඳලා එන ඔක්කොම සල්ලි අරගෙන ඒ ළමයට හරියට කන්නවත් දීලා නැහැ. ගෑනු ළමයා අසනීප වෙලා අන්තිමට එහා පැත්තේ ගෙදර ඉරු සමයි කම්ප්ලේන් කළා. හරිම ඛේදවාචකයක් මිස්ටර් හරිත. මේවා ගැන මීට වඩා කතා බහක් සමාජයේ ඇති වෙන්න ඕන. අනිවාර්යයෙන්. Sihinaya Obemayi Sihinaya Obemayi Thank you.